पसुगे शुक्रवार पार्लिमेंट एद्रिपत्कर कोलंबो वराय नगरय आर्थिक कमीशन सभाव के सभा पनता कोलंबो वराय नगरय आर्थिक कमीशन सभाव नाम पनत किटुम पत पार्लिमेंट एद्रिपत्कर मे पनत किटुम पत अणुव अपि दन्नवा चीने चाइना हाबर किन समागम अपे रटे मुहुदे अक्कर 1115 गोडकोट वराय नगरय किदिकोट तिबिना ए वराय नगरय इडम्मलिन सीट असूवकट आसन प्रमाण ऐति एम समागम सो चाइना हाबर के समागम समय पहुगे काली जनाधिपतिवरयाट जनाधिपतिवर्ग नैनवरुण मेतिवर्ण व्यापार एंट विशाल साली पोंपकला माध्य वार्ताकर मविशुन पार्लिमेंट अवस्था गणना ए कारुण चेक अंक सहित इधर मे चाइना हाबर समागम दिगिन दिगटम बलपैम करमीन तिबुना रटे पुद भूमियट यटत्नवन रटे पुदु नीतियट यटत् नोवेन विनम कलापेट मेम वराय नगर हेम कलापे नम कल योजना कल सब गांड योजना वक्वे चाइना हाबर समागम योजना ये योजना वट अणु तमय मेम पनत्ट पद पार्लिमेंट अभी दामांग अपेरट आयोजन चंदवागे नियम सदा विशेष पन पनत् दिख क्रियात्मक एक तमय आयोजन मंडल पनत दिख क्रम उपायक संवर्धन पणत आयोजन मंडल पणत अणु आयोजन मंडल पीटवा तिबिन एवनी व्यापृति योजना वक्यम आयोजन मंडल अनुमत कल हेकि एम व्यापृति सदहा विशेष बधुसहन साल बधुसहन लबादीन पुल पणत तिबिन क्रम उपायक संवर्धन पणत ए अनुतमय संगिला होटल और विसीपहाकट अदालव बधुसहन लबादी तिबिन ए पणत ए अणुव रणिल विक्रम सिंघला हमबंत वराय विकुणन कोम चीन समागम वित् और विसियाट और हतलिस्तुनट समहारे बलपान परधि बधुसहन लबादी हेबे हेम बधु हेम सहनात्म लबादीन लभुवे हेम बधुसहन गसट करला ए पार्लिमेंट तुटगिनला पार्लिमेंट अनुमत क्रियम की एनसा अदट यम आयोजन व्यापृत कपेरट गेन वशन एसा पिलिगत आयतन पनात नीति दिखाक्तिबिन आयतने के आयोजन मंडल नीति अखटियट क्रम उपायक संवर्धन पणतत्तिबिन एसे तिबिदी तमय चाइना हाबर समागम योजना वाणु मे आंडु एम पनत्वल बलयदि इक्मुआयान तलेकिनोट वडाय पनत मुलुमणि महो स्वीकरिबिम पसुकेन नव नगरय वराय नगरय बिहिकिरीम सदा योजना वक इदिरिपत एम योजना वाणु मेम वराय नगरय अक्कर 1115 कटत भूमिय लंकावे किसिदु प्रादेशिक सभावकट हो किसिदु नगर सभावकट यटत ने देखेन्नी अपे रटे नगर सभा पनत हो प्रादेशिक सभा बलतल पिलिबंद पनतट एतुलत ने इन अपे प्रादेशिक सभा नगर सभा वलट एतुलत नोवेन भूमिय देख अपे रटे एमा ओन एमतन पालने वेनु लबन्नी जनता विसिन तोरापत करन लगनु जनता नियोजितयन विसिन हरि हो वेरदि ओउन होद हो नरक हेबे कुलम नगर सभावाद पालने वाणी जनता विसिन तोरा पत्कर गणु लबन और दो हतरकट यट सीमावकट जनता नियोजित अन्विसी हेबे मेम कुलम नगर मेम वराय नगर पालने वाणी जनाधिपति वरया विसिन पत्करुन लबन पस दिने कुट नोडु हद दिने कुट नोवेडी कमीशन सभावाक विसी एतोर जनता वगे नियोजन तोरा पत्कर गे निमी बलय एम नगर सीमावट ने ईलंग එම තෝරාපත් කරගන්නාද කොමිෂන් සභාව සහ එම තෝරාපත් කරගනු ලබන කොමිෂන් සභාව හා එම කොමිෂන් සභාවට යට සියලු නිලධාරීන් ජනාධිපතිවරයාට සමාන ලෙස ඊට චුට්ටක් අඩුවි ජනාධිපතිවරයාට කිට්ටු අධිකරණ මුක්තියක් ලැබෙනවා මේ 18 වෙනි වගන්ති කියනවා මේ පනත යටතේ කොමිෂන් සභාව එහි නිලධාරයන් සහ සේවා නියුක්තිකයන් විසින් සිය බලතල කාර්ය හා කාර්තව්‍ය සත්භාවයෙන් ක්‍රියාත්මක කිරීමේදී හෝ ඉටු කිරීමේදී කරන ලද හෝ කරනද බවට උද්දේශික යම් ක්‍රියාවක් වූ නොකර හැරීමක් සම්බන්ධයෙන් කොමිෂන් සභාවේ එම නිලධාරියන් සහ සේවා නියුක්තිකයන් වග කීනු නොලැබිය යුතුය. ඒ කියන්නේ අපේ හැනෙක් අනෙක් හැම ඒ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වෙන්න පුළුවන්. ඒ නගර සභා මන්ත්‍රීවරයෙක් වෙන්න පුළුවන්. ඒ රාජ්‍ය නිලධාරියෙක් වෙන්න පුළුවන්. ඒ සෑම දෙනාටම මේ වගන්තයට යටත් අධිකරණ යන්න පුළුවන්. හැබැයි මෙම කොමිෂන් සභාවේ නිලධාරයන් කොමිෂන් සභාව සහ නිලධාරයන්ට අධිකරණ මුක්තිය ලැබෙනවා. जनाधिपति जनाधिपति।
එවැනි විශාල බලතල සහිත මුක්තියක් ලබා දෙන්න. ඊට පස්සේ ඊට පස්සේ ප්‍රධාන වශයෙන් ගත්තොත් මෙම සභාවට විශේෂ විශේෂ මූල්‍ය බලතල ලැබෙන. මෙහෙමයි කියන්නේ. කොම්සන් සභාව සතුව අරමුදලක් තිබිය යුතුය. අපි දන්නෝ අපේ රටේ රාජ්‍ය වෙත ලැබෙන සෑම මුදලක්ම රජයේ භාණ්ඩාගාරයට එසේ නැත්නම් ඒකාබද්ධ අරමුදලට බැරවිය යුතුය. එන්න රටේ මුදල් බැරවෙන්න ඕනේ ඒකාබද්ධ අරමුදලට. ඒකාබද්ධ අරමුදලට ලැබෙන මුදලක් ඒ ඉවත් කර ගැනීම සඳහා පාර්ලිමේන්තුව අනුමැතිය අවශ්‍යයි. ඒ නිසා තමයි පාර්ලිමේන්තුවට අපේ රටේ මුළු මූල්‍ය බලතල ලැබී තිබෙන්නේ. ඒකාබද්ධ අරමුදලට මුදල් සම්පාදනය කිරීමත් පාර්ලිමේන්තුව අනුමැතිය, මුදල් බැහැර කිරීමත් පාර්ලිමේන්තුව අනුමැතිය. හැබැයි එම ඒකාබද්ධ අරමුදලට පාර්ලිමේන්තුවට යටත් නොවන වෙනම අරමුදලක් මෙම කොළඹ නගර කොළඹ වරාය නගරය එම කලාපය සඳහා ගොඩනගෙන. ඊට පස්සේ එම අරමුදලේ ක්‍රියාකාරීත්වය ගත්තොත් මේකට විවිධ බදු සාන දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපේ රටේ බදු පැනවීමේ බලය තිබෙන පාර්ලිමේන්තුවට යම් බදු වල සහන ලබා දීමේ බලය තිබෙන පාර්ලිමේන්තුවට හැබැයි මෙම කලාපයට මෙම ගොඩනගෙන අලුත් කලාපයට බදු පැනවීමේ බලයක් තිබෙනවා. බදු සංශෝධන කිරීමේ බලයක් තිබෙනවා. බදු නිදහස් කිරීමේ බලයක් තිබෙනවා. ඒ කියන්නේ මොකක්ද? මූල්‍ය බලතල විශාල ප්‍රමාණයක් මෙම කලාපයට ලැබෙනවා. මෙම ප්‍රාන්තයට ලැබෙනවා. ඒ විතරක් නෙවෙයි. රජයේ සෑම අරමුදලක්ම රජයේ විගණකාධිපතිවරයා විසින් විගණනයට ලක් කළ යුතුයි. ඔබ දන්නවා පාර්ලිමේන්තුව වේවා, නගර සභාවක් වේවා, එමත්නම් නාගරික සංවර අධිකාරිය වේවා, රජයේ සෑම මුදලක්ම විගණනය කිරීමේ බලය විගණකාධිපතිවරයාට සතු වෙනවා. හැබැයි මේ විගණනය කරු ලබන්නේ පෞද්ගලික සමාගම. එනිසා රාජ්‍ය විගණනින් මේ මූල්‍ය ක්‍රියාකාරීත්වය පැත්තකින් තියෙනවා. ඊළඟ රටේ ඕනෑම මහජනයාගේ මුදල් වැය කරන ආයතනයක් පාර්ලිමේන්තුවට කැඳවිය හැකි. එක්ක රාජ්‍ය ගිණුම් කර සභාවට, එක්ක රාජ්‍ය පොදු ව්‍යාපාර කාර සභාවට, කෝප් සභාවට, කෝපා සභාවට කැඳවන්න පුළුවන්. හැබැයි මෙම ප්‍රාන්තය පාර්ලිමේන්තුවේ කෝප්පයකට හෝ කෝපා සභාවට කැඳවන්න බෑ. ඒ කියන්නේ මොකක්ද? අපේ මූල්‍ය බලතල කේන්ද්‍රගත වී තිබෙන්නේ පාර්ලිමේන්තුවට නම් ඒ පාර්ලිමේන්තුවෙන් පිටත මූල්‍ය බලතල සහිත ප්‍රාන්තයක් බවට මේ ප්‍රාන්තය පත් වෙනවා. ඊළඟ මේ ගත්තොත් චීන ප්‍රාන්තය. ඒ බලතල සහිත චීන ප්‍රාන්තයක් ගොඩනගෙන. ඊළඟ ගත්තොත් අපි දන්නවා සාමාන්‍යයෙන් ගත්තොත් මෙහි මේ සඳහන් වෙනවා විශේෂයෙන්ම මේකට කාටද ව්‍යාපාර ආරම්භ කරන්න පුළුවන්? මේකට ව්‍යාපාර ආරම්භ කරන්න පුළුවන් කාටද? මෙහෙමයි කියන්නේ. කොළඹ වරාය නගරයේ බලපදේශ තුල සහ එහි සිට ව්‍යාපාරයක් කරගෙන යාම සඳහා කරු ලබන සියලුම ආයෝජන ජාතික ආර්ථික යහපත පිණිස ශ්‍රී ලංකාවේ පිටතින් සම්පාදනය කරනු ලැබිය යුතුය. ඒ කියන්නේ මොකද්ද? ලංකාවේ කිසිදු ව්‍යවසායකෙකුට මෙම නගරයට ගිහිල්ලා ව්‍යාපාර ආරම්භ කරන්න බෑ. ව්‍යාපාර ආරම්භ කරන ඔහු කළ යුතු කුමක්ද? අරමුදල් පිටතින් සම්පාදනය කරගන්න. ඒක කරන්න පුළුවන් කාටද? ඒ කියන්නේ විදේශීය බැංකුවකින් ලබා ගන්නා ණයකින් හෝ විදේශීය සමාගම් කරුවෙක් සමග හවුල් වීමෙන් හෝ හැර ලාංකීය ව්‍යාපාරිකයෙකුට මෙම ප්‍රාන්තයට ඇතුළු වෙන්න බෑ. ඒක වෙන ප්‍රාන්තයක් වෙන්න. අපි හිතුවොත් මේ රටේ ව්‍යාපාරිකයෙකුට අවශ්‍යයි කියලා කොළඹ නගර සීමාව ඇතුළේ ඒ වරාය ප්‍රාන්තී ගිහිල්ලා ව්‍යාපාර ආරම්භ කරන්න බෑ. ඔහු අරමුදල් පිටතින් සම්පාදනය කරගත යුතුයි. ඒකේ මොකද්ද? ඒක වෙනම ප්‍රාන්තයක් වෙනම කලාපයක් නෙවෙයි. ඊළඟ විශේෂයෙන් ගත්තොත් අපි දන්නවා මෙම ප්‍රාන්තී මෙහි වැඩ කරන අය. මේ වැඩ කරන අය කවුද? මෙහෙමයි කියන්නේ මෙහි වැඩ කරන අය. කොළඹ වරාය නගරයේ බලපදේශ තුලහ එහි සිට, ඒ කියන්නේ ඒක ඇතුළ හෝ එහි සිට ව්‍යාපාර කටයුතු වල නිරත වීමට අවසර ලැබී ඇති බලයලත් තැනැත්තෙකු විසින් වාසිකෝ නිර්වාසිකෝ යම් තැනැත්තෙකු සේවයේ නියුක්ති කළ හැකි අතර ඒ සේවා නියුක්තිකයට ශ්‍රී ලංකා රුපියල් නොවන නම් කරලද විදේශ ව්‍යාපාර මුදල් වලින් පරිශ්‍රමික ගෙවිය යුතුයි. ඒ කියන්නේ එම ආයතනයේ එම ප්‍රාන්ත තුල වැඩ කරන කාට හරි වැටුප් ගෙවිය යුතු වන්නේ මොන මුදල් වලින්ද? විදේශ මුදල් වලින්. මොනවද? නම් කරලද විදේශීය මුදල් වලින්. යුවාන්. හරිද? ඒගොල්ලන්ට ඒගොල්ලන් වැටුප් ලැබෙන්න. මොකද පිළිගත් දැන්ට තියෙන මේ ප්‍රධානම ජාත්‍යන්තර මුදල් ලේකකෙන්ද කියන එක නෙවෙයි මේ කියන්නේ. මොකද කියන්නේ? නම් කරලද විදේශ ව්‍යවහාර මුදල් වලින් පරිශ්‍රමික ගෙවුණු ලැබිය යුතුයි.
ඒකනේයි වැඩ කරන අයට ලැබෙන යුවන් වලින් පාඩි ඊළඟ අපි දැන් අපේ රට හැම පුරවැසියෙක්ම තමන් ලබන ආදායමට බද්ධක් ගෙවිය යුතුයි හැබැයි මෙහෙ වැඩ කරන අය මෙහෙම කියනවා ඒසේ ලැබුණු වාසික සේවා නියුක්තිකුගේ සේවා නියුක්ති ආදායම ආදායම බද්ධේ නිදහස් වියුත් නිදහස් වියුත් අතර ඒ මුදල් ඒ වාසික සේවා නියුක්තියකගේ පෞද්ගලික විදේශික විවහාර මුදල් ගිණුමකට බැරි කිරීමට අවසරයි ඒ කියන්නේ ඔහු ආදායම් බදුලේ නිදහස් එතර ඔහුට තියෙන ගිණුම තමයි විශේෂ විදේශ විවහාර මුදල් ගිණුමක් හැදෙන්නේ ඒ ගිණුමේ තමයි ඔහුට මුදල් තැන්පත් කරන්න පුළුවන් ඒකේ මොකක්ද ඔබ හිතුවොත් චීනයේ වැඩ කරන සේවකයෙකුට යුවන් වලින් පඩි ලැබෙනවා විදේශ විවහාර ගිණුමක සල්ලි දානවා මේ චීන ප්‍රාන්තයේ වැඩ කරන කෙනෙකුටත් යුවන් වලින් පඩි ලැබෙනවා ලංකාවේ පොදු නීතියට අනුව ආදායම් බදුලේ නිදහස් කරනවා ඊළඟ විදේශ විවහාර ගිණුමක මුදල් තැන්පත් කරනවා එනිසේ ක්‍රියාවලියම ලංකාවෙන් ලංකාවට අයත් නොවන ප්‍රාන්තික ක්‍රියාත්මක ක්‍රියාවලිය බවට පත් වී තිබෙනවා ඊළඟ විශේෂයෙන් ගත්තොත් දැන් මේකට ගිහිලා සාමාන්‍යයෙන් ඕන කෙනෙකුට විනෝද වෙන්න පුළුවන් චිත්‍රපටි බලන්න පුළුවන් අපි දන්නවා නේද කවුරු හරි පිටරට ගිහුවාම ඒ පිටරට සාප්පු සවාරිය කරන්න පුළුවන් ඊට පස්සේ අවශ්‍ය නම් චිත්‍රපටිය බලන්න පුළුවන් භාණ්ඩ මිලදී ගන්න පුළුවන් දැන් ඔබ දන්නවා කවුරු හෝ පුද්ගලෙක් රටකට ගියොත් නේද චිත්‍රපටියක් බලනවා එහි තියෙන ගානට හෝටලෙකින් කනවා එහි තියෙන ගානට හැබැයි එහෙන් බඩුව අරන් එනවා බඩුව අරන් આવුවොත් මොකද වෙන්නේ තීරු බද්දට යටත් වෙනවා බඩුව අරගෙන එන්න බෑ බඩුව අරන් આવුවොත් ඒ රටෙන් බදු ගන්නවා දැන් මේකෙත් මොකද කියන්නේ ශ්‍රී ලංකාවේ පුරවැසියෙක් හෝ වාසිකයෙක් සිල්ලර වෙළඳ පහසුකමක් මිලදී ගන්න ලබන කාණ්ඩ මත කොළඹ වරාය නගරයේ බලපදේශයෙන් පිටව යන විට ගෙවීමට නියම කරුණු ලැබිය හැකි යම් අය බදු නියම කරුණු ලබන පරිදි ගෙවිය යුතුය ඒක මොකද ඒක දෙකලා චිත්‍රපටියක් බලන්න පුළුවන් ඒක ඇතුලේ තියෙන හෝටරින් කාලා යන්න පුළුවන් හැබැයි එකෙන් බඩුව අරන් එනවනම් බද්ද ගෙවන්න ඉතින් මේක වෙන රටක් නොවෙන්නේ කෙසේද ඔබ විදේශ රටකට ගිහිල්ලා චිත්‍රපටියක් බැලුවොත් නේද හෝටලකින් කෑවොත් ඒ ගානට කන්න පුළුවන් හැබැයි රටෙන් බඩුව අරන් එනවනම් එහෙ රේගුවට බඩු පෙන්නලා අදාළ බද්දක් ගෙවන්න ඕනේ ඒකනේ මේ කියන්නේ ඒ නිසා මේක වෙනමම රාජ්‍ය බවට පත් වීම අනතුරු මේ තුල ගොඩ නැගී තිබෙනවා ඒ විතරක් නෙවෙයි මේකේ බේරුම් කරන්නේ කොහොමද සිද්ධ වෙන්නේ විශේෂයෙන් අපි දන්නවා සාමාන්‍යයෙන් නගර සභාව හා ඒ අය අතර යම් එකඟතාවයක් ගිවිසුමක් එනවනම් ඒ ගිවිසුම් බේරුම් කිරීම සඳහා අපේ කම්කරු දෙපාර්තමේන්තුව සතුව තියෙන කොමසාරිස්වරයාගේ බලසාය සහිත ව්‍යුහයකට හෝ අධිකරණයට හෝ යා හැකියි. හැබැයි මෙහි निराකරණය කරන්න කොහොමද? කොමිසන් සභාව හා එම සමාගමක් අතර ඇතිවන ගිවිසුමක් උල්ලංඝනයක් හෝ බිඳවැටීමේදී කොමිසන් සභාව හා එහි සමාගමක වැඩ කරන සේවකයෙක් අතර ඇතිවන ගිවිසුමක් උල්ලංඝනය කිරීම සහ බිඳවැටීමකදී ඒක निराකරණය කරන්න කොහොමද? මෙන්න කියන. ඇතිවිය හැකි යම් ආරවුලක් පිහිටුවන ලද ජාත්‍යන්තර වාණිජ ආරවුල් නිරවුල් කිරීමේ මැදිස්ථාන විසින් පවත්වනු ලබන බේරුම් කරන්නේ මාර්ගයෙන් විසඳා ගන්න ලැබිය යුතුය. ඒ කියන්නේ මොකක්ද? මේක ඇතුලේ හැදෙනවා එම කොමිසන් සභාව සහ සමාගමක් අතර හෝ කොමිසන් සභාව හා යම් සේවකෙක් වාසිකයෙක් අතර හෝ යම් ගිවිසුමක් පිළිබඳ සාකච්ඡාවක් බිඳවැටීමක් සිද්ධ වුණොත් මොකද තියෙන්නේ? ජාත්‍යන්තර බේරුම් කරන මණ්ඩලයක් හදන්නේ. ඉතින් එහෙම තමයි රටවල් අතර බිස්නස් සිද්ධ වෙන්නේ. එහෙම දැන් අපි ගත්තොත් දැන් ඔගොල්ලන්ගේ TRC ගේ මේ මාධ්‍ය ආයතන වලට යම් කොන්දේසි වලට යටත්ව බලපත්‍ර ලබා දී තිබෙනවා. දැන් බලපත්‍රයක් උල්ලංඝනය වුණොත් ඔබ බේරගන්නේ කොතනින්ද? ඔබ ජාත්‍යන්තර බේරුම් කරන මණ්ඩලයකට යනවා. එක්ක TRC එක සහ ඔබ අතර බේරුම් කරන සාකච්ඡාවකින් විශ්න ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබට හෝ TRC එකට අධිකරණ හමුවට යන්න පුළුවන්. එහෙම බේරගන්න. එහෙම තමයි රාජ්‍යයක් ඇතුලේ ප්‍රශ්න විශ්න ගන්න. හැබැයි රාජ්‍යන් දෙකක් අතර නම් ප්‍රශ්න විශ්න දෙන්නේ කොහොමද? දැන් අපි දන්නවා හෙජින් ගිවිසුම අත්සන් කරේ ශ්‍රී ලංකාවේ තෙල් සංස්ථාවයි සිංගප්පූරු නැත්නම් සිටි බැංකුවයි අතර. නේද? සිටි බැංකුව අතර ගිවිසුමක් අත්සන් කරා. ඩොයිස් බැංකුවත් එක්ක ගිවිසුමක් අත්සන් කරා. ඒතර මොකද උනේ? ඒවා ජාත්‍යන්තර ගිවිසුම් බවට පත් වුණා. ශ්‍රී ලංකා වෙනුවෙන් රජය වෙනුවෙන් පෙට්‍රෝලියම් එකක් බාහිර පාර්ශ්වයෙන් විසින් විදේශීය බැංකු. ඒවා බේරුම් කරන්නේ සඳහා තමයි ගිකෝඩද සිංගප්පූරු බේරුම් කරන මණ්ඩලය තමයි බේරගන්න ගියේ. එයි ඒවා රටවල් අතර නැත්නම් එක් රටක් සහ විදේශීය සමාගම් අතර සිද්ධ වූ ගිවිසුම්. එනිසා ඒවා බේර ගැනීම සඳහා සිංගප්පූරු ජාත්‍යන්තර බේරුම් කරන මණ්ඩලයට ගියා. දැන් මෙම කලාපයේ ගොඩනැගෙන යම් දෙයක් සිද්ධ වෙනවා නම් ඒ බේරුම් කරන්නේ සඳහා යන්නේ කොහටද? ඒ බේරුම් කරන්නේ සඳහා යන්නේ එතරම් අපි හිටනවා ජාත්‍යන්තර බේරුම් කරන මණ්ඩලයක්. ඒ විතරක් නෙවෙයි. දැනට පාර්ලිමේන්තුවේ සම්මතකට තිබෙන ඉතාමත් වැදගත් පනත් ගණනාවක් මෙම ප්‍රාන්තය තුළ ක්‍රියාත්මකට භාජනය වෙන්නේ නැහැ. මොකද්ද? ජාතික රාජ්‍ය සභාවේ අංක 78 දරන නාගරික සංවර අධිකාරී පනත. අපි දන්නෝ ඉදිකිරීමක් පිළිබඳව, ගොඩ කිරීමක් පිළිබඳව, බෞද්ධ ඒ කියන්නේ ඒ වගේ සැලසුම් අනුමත කිරීම මේ ආදී සියලු බලතල තියෙන නගර කලාපේ කාටද? නාගරික සංවර අධිකාරියට. හැබැයි නාගරික සංවර අධිකාරී පනත ක්‍රියාත්මක වෙන්නේ නැහැ මෙම ප්‍රාන්තේ. ඊළඟ
महानगर सभा आज्ञापन कलिंगे एक क्रियात्मक इलांग श्रीलंका वाणिज्य समत मध्यस्थान पनत वाणिज्य समत मध्यस्थान जातंत्र बेरूम कर मंडले पनत क्रियात्मक इलांग नगर नगर ग्राम निर्माण निर्माण आज्ञापन क्रियात्मक इलांग क्रमोपाक संवर्धन पनत विविध बधुसान लबादी पार्लमेंट अनुमति पीटवाति बल तल दीदी तीन क्रमोपाक संवर्धन पनत मे क्रियात्मक इलांग पद कोंत्रा द्यूसुम पनत मेम को क्रियात्मक इलांग आयोजन मंडल पनत मेम को क्रियात्मक एवितरक्नवे सुरकुमा विनिमय कुंस सभा पनत एवतम रटक निस पवतीन बल पान करुण दम एम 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 एक दील तीन तम विशेष कोलंबोरा नगरे तुल प्रदेश तुल सुरकुमसा विनिमय कुंस सभा पनत अदाल विन कोहम दिखल गया विनस्क्रीम यटत्व कोलंबोराय नगरे बल प्रदेश तुल बल प्रवृत्ति विनस्क्रीम करें पुदे रटे तिबिन सुरकुमसा विनिमय कुंस सभा पनत ඒකෙන් තමයි අපේ විදේශ විනිමය ආරක්ෂා කරගෙන තිබෙන්නේ. හොරෙන් අරගෙන යන්න බෑ. ඕන විදියට ගේන්න බෑ. ඒක ඕනෑම රටක සිරිභාවය පිළිබඳ ප්‍රශ්නයක්. ඒ රටේ මුදල්, ඒ රටේ විදේශ මුදල් පිළිබඳ සිරු රෙගුලාසි බලතල පැවරී තිබෙන්නේ මේ පනතර ආණ්ඩුවකට. හැබැයි මොකද කරන්නේ? ඒ පනතත් නේද? කිසිසේම කියනවා වෙනස් ක්‍රීම් වලට යටත්ව තමයි එම ප්‍රදේශ තුල ක්‍රියාත්මක වෙන්නේ. ඒ විතරක් නෙවෙයි. තව පනත් ගණනාවක් ගිලති කියලා තියෙනවා. ඒ පනත් මුළුමනින්ම නිදහස් කරන්න හෝ දිරිගන්නන්න පුළුවන් කියලා. ඒ කියන්නේ මොකද? දේශීය ආදායම් පනත. ඒකෙන් යම් ආදායම් බදු පනවා තිබෙනවනම් ඒවා නිදහස් කරන්න පුළුවන්. ඒක දිරිගැන්වීම සඳහා සහන ලබා දෙන්න පුළුවන්. ඊළඟ වැට් පනත. එකතු කළ අගය මත බදු පනත. ඒක මුළුමනින්ම ඉවත් කරන්න පුළුවන්. ඒක සහන ලබා දෙන්න පුළුවන්. ඊළඟ මුදල් පනත 2002 අංක 11 මුදල් පනත 2005 අංක 5 දරන මුදල් පනත. මේ මුදල් පනත් වලින් දී තින රකවරණ පිළිබඳ බලතල මුළුමනින්ම නිදහස් කරන්න පුළුවන්. එකෝ දිර්ගන්වීම සඳහා යම් තේදිවත් කරන්න පුළුවන් ඊළඟ රේගු ආඥාපනත ඔබ හිතන්න අපේ රට බහණ්ඩයක් ගෙනීමේදී බහණ්ඩයක් යැවීමේදී ක්‍රියාත්මක වෙන්නේ මොකද්ද රේගු ආඥාපනත ඒ රේගු ආඥාපනත අනුව තමයි සැබවීම ගත්තොත් ඔය පොල්තෙල් පිළිබඳ විෂ ගෙන්වීම පිළිබඳ තීන්දුව තියෙන්නේ රේගු ආඥාපනතේ SLS එකට තියෙන පරීක්ෂා කරන්න විතරයි හැබැයි ඒ බහණ්ඩ පිළිබඳව ක්‍රියාත්මක වීම බලය තියෙන රේගුවට ඒ බලය දීලා තියෙන්නේ මොකෙන්ද රේගු ආඥාපනත අපේ රට විවිධ විෂද්‍රව්‍ය ගෙනෙන එක විවිධ තහනම් කරලාද බහණ්ඩ ගෙනෙන එක විවිධ වර්ගයේ සීමාවන් හදලා තියෙන එක මේ සියල්ල කරලා තිබෙන මොකද රේගු ආඥා බදු ආඥා පනත මෙම කලාපය තුළ මොකද කියනවා රේගු බදු ආඥා පනත එක මුළුමනින්ම නිදහස් කරනවා නැත්නම් වගන්ති සමහර වගන්ති අයින් කරනවා ඊළඟ වරාය ගුවන්තොටුපළ සංවර්ධන බදු පනත ඔබ දන්නවා ගුවන්තොටුපළෙන් උහු වරායෙන් එනකොට වරාය බද්දක් තිබෙනවා ගුවන්තොටුපළ බද්දක් තියෙනවා වරාය හා ගුවන්තොටුපළ බදු ඒ බදු මොකද කරන්නේ ඒ බදු එක මුළුමනින්ම නිදහස් කරලා දෙනවා එක සමහර කොටස් ඉවත් කරා. ඊළඟ ශ්‍රී ලංකා අපනයන සංවර්ධන පනත. ඒකෙන් තමයි මේ පනත යටතේ තමයි අපේ රටේ බඩු අපනයන කරන්න පුළුවන්කම තිබෙන්නේ. තේද රබරද පොල්ද අපනයන කිරීමේ නීති රෙගුලාසි එක තියෙන මොකද? අපනයන සංවර්ධන පනත. හැබැයි මේ ප්‍රාන්තය තුල අපනයන සංවර්ධන පනත එක මුළුමනින්ම නිදහස් කරනවා එක්ක සමහර කොන්දේසි ලිහිල් කරලා දෙන්න. ඊළඟ ඔට්ටුවැල්ලි මහ වූ සූදු පනත. මේක තමයි වැඩිපුරම මේකළු අවධානය යොමු කරන්න හොඳේ. ඒ කියන්නේ කැසිනෝ ගේන්න පුළුවන් විවිධ වර්ගයේ ඔට්ටු සූදු මේක ඇතුළේ ක්‍රියාත්මක කරන්න පුළුවන්. හදන්නවා. මොකද මෝටර් ක්‍රෝස් එකකුත් හදන්න යනවා කියලා ආරංචියක් තියෙනවා. ඒවා සූදු ඒ ඔට්ටු වලින් SL අපේ රටේ ඔට්ටු වැල්ලීම සහ සූදු බදු පනත එක්ක මුළුමනින්ම නිදහස් කරලා දෙනවා. එක්ක සංශෝධනය කරලා දෙනේ ඒගොල්ලන්ට. ඊළඟ කම්කරුවන්ගේ ආරක්ෂාව අවසන් කිරීමේ පනත. ඔබ දන්නවා ඔබ පෞද්ගලික සේවකයන් හැටියට. ඔබගේ හාම්පුතුවට ඔබ ඕනෑම මොහොතක ඉවත් කිරීමේ බලයක් නැහැ. ඒ සඳහා ඔබට ආරවුල් විසඳා ගැනීම සඳහා කම්කරු කොමසාරිස්වරයාට බලය ලබා දී තිබෙනවා. දැන් මොකද කියන්නේ මේ පළක් කලාපය ඇතුළේ? කම්කරුවන්ගේ ආරක්ෂාව අවසන් කිරීමේ විශේෂ විධි විනාම පනත එක්ක මුළුමනින් නිදහස් කරනවා එක්ක ලිහිල් කරලා දෙනවා ඒගොල්ලන්ට. කම්කරුවෙක් ඕන වෙලාවකට එළවන්න පුළුවන් ඒ කලාපය ඇතුළේ. ඊළඟ විනෝද බදු පනත. ඔබ දන්නෝ චිත්‍රපටියක් බලනකොට විනෝද බද්දක් ගෙවනවා. ඔය සාමාන්‍ය ගත්තොත් පොඩි පොඩි අපි හදලා තියෙන චූටි චූටි ඔය කුඩා ළමොන්ට සෙල්ලම් කරන තැන් ඒ වගේ විනෝද බද්දක් ගන්නවා. දැන් මොකද කරන්නේ මේ කලාපේ? මේ කලාපේ විනෝද බදු පනත එක්ක මුළුමනින්ම ලිහිල් කරනවා එක්ක සීමාවන්දා ඊළඟ බරපතල මේක තමයි විදේශ විනිමය පනත විදේශ විනිමය පනතෙන් තමයි අපේ රටේ විනිමය පාලනය කරලා තිබෙන්නේ මේ කලාපය ඇතුළ මොකද කරන්නේ එක්ක විදේශ විනිමය පනත මුළුමනින්ම නිදහස් කරනවා එහෙම නැත්නම් ඒක ලීල් කරලා ඕනෑ ආකාරයට විනිමය ගෙනියන්න සහ විනිමය අරගෙන ඉන්න අවස්ථාව හදනවා කළු සල්ලි හැට මෙටුව මාරු කරේ මැදිස්ථානයේ බලපත් කරනවා ඊළඟ කැසිනෝ ව්‍යාපාර නියාමන කිරීමේ පනත මාරුද බල හිතන්න ඔබ එන්න හදන මොනවද කියන්නේ දැන් සාමාන්‍යයෙන් ගත්තොත් කැසිනෝ ව්‍යාපාරයක් ආරම්භයේදී
රුපියල් බිලියනක බද්දක් ගෙවිය යුතු තිබෙන. වාර්ෂිකව සිර 40කට ආසන ප්‍රමාණයක් කැසිනෝ බද්දක් ගෙවන්න ඕනකම තිබෙන. එඳ නැවත කැසිනෝ ශාලාවක් ආරම්භ කිරීම සඳහා විශාල බාධාවන් හදාලා තිබෙනවා. ඒ නිසා තමයි අපේ කැසිනෝ මධ්‍යස්ථාන ව්‍යාප්ත නොවී තිබෙන්නේ. කැසිනෝ හල් ඉතා කුඩා ප්‍රමාණයකට සීමා වෙලා තිබෙන්නේ. අපි නියාමනය කරන පනතක් අපිට තිබෙනවා. හැබැයි මොකද කියන්නේ? ඒ පනත මුළුමනින්ම අයින් කරනවා. එක්කොළු හිල් කරලා දෙනවා මේ ප්‍රාන්තය තුල. එනිසා මොකද්ද මේ කරමින් තිබෙන්නේ? මේ චීන ප්‍රාන්තයක් බවට පත් කිරීම සඳහා සැලැස්මක් තිබෙන්නේ. මේකම තමයි චීනෙට හොංකොං පිළිබඳ සැලැස්ම. චීනයේ හොංකොං සැලැස්ම. එතකොට මේ චීනයේ හොංකොං සැලැස්ම තමයි ශ්‍රී ලංකාවේ වරාය නගර සැලැස්ම බවට පත් වී තිබෙන්නේ. බෝධුට මුදල් ඒකකයේ යුවාන් ඒ විතරක් නෙවෙයි. ජනාධිපතිවරයා විසින් අර පත් කරන කොමිසම ස්වභාවයේ සමාජිකයි. කොතනකවත් කියවෙන්නේ නැහැ ශ්‍රී ලංකා පුරවැසියන් පමණක් විය යුතුයි කියලා. අපි දන්නේ නැහැ ඒක. සාමාන්‍යයෙන් දාන්න ඕන එහෙනම් මේ කොමිසම ස්වභාවයේ සමාජිකයන් පහ නේද අවම පහක් උපරිම හතකට යටත්ව පිටවි හැකි. හැබැයි ඒ සියලු දෙනා ශ්‍රී ලංකාවේ පුරවැසියන් විය යුතුයි. හැබැයි මේ කොතනකවත් නැහැ. වොන් ශ්‍රී ලංකා පුරවැසියන් විය යුතුද කියන එක නැහැ. එනිසා වොන් චීන පුරවැසියන් විසින්මද මේක පාලනය කරන්නේ. කියන සැකේ සාධාරණ සැකේ මතු වෙනවා මේ සියල්ලත් එක්ක. එනිසා මේ ආණ්ඩුව ආවේ කොහොමද? දේශප්‍රේමී ආණ්ඩුව. නේද? ජාතික සම්පත ආරක්ෂා කරනලා ආණ්ඩුව. නේද? රටේ නේද දේශප්‍රේමීත්ව මහා ආවේගය මතුවන කඳ පාලනය. ලිබරල් ආර්ථිකය පිළිබඳ විශාල විවේචනයක් ගොඩනගන පාලනය. ඇත්තටම ආර්ථිකය ලිබරල් කරණි. ප්‍රධානකම් තමයි ආයෝජන මණ්ඩලය සහ ක්‍රමෝපායක සංවර්ධන පනත. ඒක ආර්ථිකය නිදහස් කරන්නේ යම් පියවරක් ඒ නීති වලින් තිබුවා. හැබැයි දැන් මේක මොකද කරන්නේ? ඒ නීති ප්‍රමාණවත් නැහැ ලිබරල් කරන්නේ. එතරින් එහාට යන නිදහස්කරණයකට තමයි මේ පනත ගෙනල්ලා තිබෙන්නේ. ඒ නිසා ජනාධිපතිවරයා ජනාධිපති මාත්‍යවරණ ඉදිරිපත් කරන ලද මේ ලිබරල් ආර්ථික ක්‍රමවේදයට එරෙහි තමගේ මතය. අපි කිව්වේ මොකද්ද මැටි මැටි වලින් නේද මැටි කර්මාන්තය මොකද්ද ආත්කාර කර්මාන්තය කුස කර්මාන්තය මෙහෙම ජාතික ආර්ථිකය පිළිබඳව වාසිපත් වල පාලකෙ මෙතෙක් ගොඩනගලා තිබෙන ලිබරල් ආර්ථිකයේ ලිබරල් කරන්නේ සඳහා ගොඩනගා තිබෙන නීති අනපනත් වලටත් එහා යන නව නීති අනපන සම්මත කරමින් තිබෙනවා. ඒ නිසා මේ අපේ රටේ ආර්ථිකය ඉතිරි වී තිබෙන කොඳුන ආරටියත් මුළුමනින්ම බලවත් රාජ්‍යනිත පවරා දීම සඳහා දරන ප්‍රයත්නයක්. ඒ නිසා මේ පාර්ලිමේන්තුවේදී පරාජයට පත් කළ යුතු වගේම මේ රටේ පුරවැසියන් මේට එරෙහිව අඬක් නැගීම සඳහා කටයුතු කළ යුතු කිනිස්තාවර ඉන්නවා. ඒ වගේම අපේ නීතිඥ කණ්ඩායම් වලට බාර දීලා තිබුණා මේ පිළිබඳ අධ්‍යයනය කරලා අඩුමතරමේ අධිකරණ ක්‍රියාවලියකට හෝ යා හැකිද කියලා පරීක්ෂාවට භාජනය කරන්න. ඉතින් අපි දන්නවා අධිකරණය තමන්ට ඕන පරිදි හසුරන මධ්‍යස්ථානය බවට පත් කරගත්තේ ඇයි කියලා. මෙවැනි පනත් ක්‍රියාත්මක කර ගැනීම අරමුණ තමයි ජනාධිපතිවරයාට විසින් සංශෝධනයේ බලය ක්‍රස් කර ගැනීම අරන් තිබුණේ. ඒ නිසා මේ රටේ ජාතික සම්පත්, රටේ ආර්ථිකය, රටේ සුරිභාවය, රටේ මූල්‍ය නීති, රටේ ඔට්ටුස් කැසිනෝ පිළිබඳව නීති මේ සියල්ල උල්ලංඝනය කරමින් චීනයට අවශ්‍ය වෙන පරිදි විශේෂයෙන්ම චීන හාබර් සමාගමට අවශ්‍ය වෙන පරිදි ප්‍රාන්තය ගොඩනැගීම සඳහා අවශ්‍ය වෙන නීති ප්‍රතිපාදන තමයි මෙම පනත් තුළ අඩංගු කරලා තිබෙන්නේ. ඒ සමය පරාජයට පත් කළ යුතු මේ රටේ ජනතාව විසින් ප්‍රතික්ෂේප කළ යුතු පනතක් නීතියක් ලෙස තමයි අපි හඳුන්වන්නේ.